නම් කොහොම හරි හදාගත්තා. කො බලන්න. අම්මෝ සුවඳ. හා හලෝ මචං. හලෝ මචං. කොහොමද ඉතින්? කොහොමද මේ දවස් වල වැඩ කටයුතු තියෙන්නේ? අම්මා ෆ්‍රයිඩ් රයිස් හදලා නේ. ආ සුවඳ. මේ මට අගල අත් දෙක හෝදගෙන එන්නද? හරි හරි. මේ ලෝකෙ තිබ්බ බං මේ සබන් කෑල්ල හොයනවා හොයනවා පුදුම සබන් කෑල්ල. මූ සබන් කෑලි කනවද මන් දන්නේ නෑ. කල්පනා කරනවා අප්පා සබන් කෑල්ල කොහෙද ගන්නෙ කියලා. අයිඩියා එකක් තියෙනවා. ටූත් පේස්ට් වලින් ඉතින් අත හෝදමු. කොහොමද ඒක? ලොකු දෙයක් කොහොම හරි කරලා ඉතින් අත් දෙක නම් හෝදාගත්තා. අම්මෝ ලොකු දෙයක්. මචං වරෙන්. හරි මචං මං එනට කිව්ව මට ගාලා එනවා. දැන් බං මේ මොකද මේ පරක්කු වුණේ? මේ මන් දන්නේ නෑ වොෂ්රූම් එකට ගියේ නැත්තම් එහෙම නැත්තම් මොන තූතු වලද ගියේ? හරි කලබල වෙන්න එපා බං. හරි බං. කමු කමු කමු. අම්බෝ සුපිරි. ෆ්‍රයිඩ් රයිස් එක මචං මරුවා. නියමයි සුපිරි. Thank you මචං, thank you, thank you. ඒ මම අහන්නම හිටියේ. මට කලින් කියලා බැන්නා. බාත්රූම් එකේ සබන් පොත්තක්වත් තිබුණේ නෑ. මොකද කොහොමද සබන් නැතුව මේ අත් දෙක හේතුවද බං? අයියෝ සිම්පල් බං, සබන් නැතුව ඉතින් මං අත් දෙක හේතුව ඉතින් ටූත් පේස්ට් වලින්. ඈ? උඹ ටූත් පේස්ට් වලින් අත හේතුවේ? හත් දෙයියනේ මගේ ටූත් පේස්ට් එක. බූරුවා.